හොඳටම හැදුවා ඈ. ඔව් මහත්තයා. ආ මේ ලෙව් කෑවා වගේ වාහනේ සුපිරියට කොට දාලා තියෙන්නේ ඈ. හරි සතුටුයි. ගිහින්. ආ තප්පරයක් දෙන්න. මේ අර මේ බි බි බිල බිලත් දාන්න. මහත්තයා මේ පොදිය අරන් යන්න පොදිය. ඔයා ගන්න මේක. මේ මොනවද? එන්ජිම ගලවලා හයි කරනකොට සහෝදරයාගේ ඉතුරු වෙච්ච ඇන. දැන් සහෝදරයත් අරන් යන්න. වැඩේ කොට දාලා තියෙන්නේ බාසුනේ. ඕයි මේක ඇක්සිලරේටරේ? මේ ඇක්සිලරේටරෙත් තියෙන්නේ පොදියමයි. හැබැයි අපි පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් දාලා කේබල් එකක් සෙට් කරලා තියෙන්නේ. මෙන්න මේක ගත්තා. ඒ මතර තියෙන කේබල් එක ඇදලා යන්න. උදා එන්නකෝ ඔයා යන්න. යන්න ඔයා. ලැජ්ජාව අනේ ගොඩ දවස් යන හෙන්න ලැජ්ජ වෙනවා. මට ඒකත් කඩලා ආවනේ. පටු. තව එකක් ලයින් එක ගහලා දෙන්නම්. සර්විස් එකට ආවේ. සර්විස් එකට. ෆුල් ද නෝමල්? ෆුල්. ආ ඕ සෑහෙන කලින් සර්විස් කරලා. ඔය අභ්‍යන්තර උපකරණ වල මට ගන්න බෑනේ. දාගන්න. ඒ ඉන්නේ දැන් කිරි ටොයියා වගේ. විනාඩියක් ඉන්නවා. ඔන්නෝම චුට්ටක් හැරෙන්නකෝ. ආ. හැමතිස්සෙම මොනවා හරි අරගෙන ඇවිද ඇවිද ඉන්න එපා, මොනවා හරි කරන වැඩක් කරන්නත් එපා. කොහෙද කොයි? ඈ? කොහෙද ඔයා? කොහෙද ඉන්නේ? මෙහෙට එන්න. ආ මෙහෙම. මේ බලන මේ වාහන වල මොන මොන ප්‍රශ්න තියෙනවද දන්නේ මේ රෝදේ හුලන්නේ නෑ. ගහලා බලන්න මේ මේ ප්‍රශ්නේ මොනවද කියලා. නෑ ඉතින් මේ වාහන වල එක එක ප්‍රශ්න තියෙන්න පුළුවන් බොසා. හැබැයි මේ රෝදේ ප්‍රශ්නයක් නෑ. හුලන් උඩ තියෙනවනේ යට විතරයි මේ හුලන් බැලලා තියෙන මේ රෝදේ. ඔයා කතා කරන්න ඉගෙන ගන්නවා දන්නෙත් නෑ. තමුසේව මං අස් කරනවා. දැන් අලුතෙන් ගෝලයෙක් ගත්තා. ඌ පිළිවෙලට වැඩ කරන් යනවා. ඌ හරියට හදාගෙන තමුසේව මං අස් කරලා දානවා. එච්චරයි මම කියන්නේ. එච්චරයි කතාව. එච්චරයි කතාව. පොඩ්ඩක් මගුලක්ද මේ? ඕන්න දැන් වැඩ ටික ඉවරයි. ලොකු බොසාට බිලත් ගෙවාගෙනම යන්නකෝ එහෙනම්. බිල? ඔව් යන්න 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 යන්න. දැන් යන්න. ආ. කොහොමද අලුත් එකාගේ වැඩ කිව්වේ? ඉස්ටිකරේ පුකේ. දිවයිනේ පළමු 10න් 5ක් හත් දිස්ත්‍රික් ප්‍රථමයින් 7ක් එකවර නිර්මාණය කළ තාක්ෂණවේදී ගුරු මඩුල්ල නව පන්ති ආරම්භයි. SFT Upul Weerasinghe, ET Amila D Samarasinghe, BST Gihan Edussuriya. ලේසි වැඩ නෙමෙයි. බොසා උඩ එනේ බලන්න උඩ එනේට ගහලා. ඉන්නකො පොඩ්ඩක්. අදාළ එනේ ගලවන්න කලින් ළඟ එනේ ගලවගෙන.